හරි අපි මෙතනදි කතා කරන්න යන්නේ ඔක්ටල් සහ හෙක්සඩෙසිමල් නම්බර් කන්වර්ෂන් එක ගැන. එතකොට අපි මේ වෙනකන් බයිනරි සහ ඩෙසිමල් නම්බර්ස් අරගෙන ඒවා වෙන වෙනම ඔක්ටල් වලටත් හෙක්සඩෙසිමල් වලටත් කන්වර්ට් කරා. දැන් අපි ඔක්ටල් එකක් හෙක්සඩෙසිමල් වලට කෙලින්ම කන්වර්ට් කරන්නේ කොහොමද සහ හෙක්සඩෙසිමල් එකක් ඔක්ටල් වලට කන්වර්ට් කරන්නේ කොහොමද කියන එක තමයි බලන්න යන්නේ. මෙතන මේ ස්ලයිඩ් එකේ එක්සැම්පල්ස් දෙක තියෙනවා. මම මෙතන ලියලා පෙන්නන්නේ නැහැ. මොකද මේක ලියලා පෙන්නන තරම් දෙයක් නෙමෙයි. පොඩ්ඩක් මේක මතක තියාගන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන ඔක්ටල් නම්බර් එකක් දීලා තියෙනවා. මේක ඔක්ටල් වලින් තමයි තියෙන්නේ. එතකොට ඒක අපිට පුළුවන් බයිනරි වලින් ලියා ගන්න. අපි මේක කොහොමද බයිනරි කරගන්නේ කියලා කතා කරා. එතකොට බයිනරි වලින් මේ විදිහට නම්බර් එක ලියාගත්තට පස්සේ අපි මොකද කරන්නේ? මේක අපිට කන්වර්ට් කරන්න ඕන හෙක්සාඩෙසිමල් වලට නම් අපි කරන්න ඕනේ මොකක්ද? බයිනරි නම්බර් එක ඩිජිට්ස් 4 වෙන් කරන්න ඕන දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට එනකම්. එහෙනම් මෙතන කරලා තියෙනෙත් එහෙමයි දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට එනකම් ඩිජිට්ස් වෙන් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතනින් වෙන් කරාම අන්තිමට මෙතෙන්ටත් බිඳු දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා ඒ කියන්නේ දකුණු පැත්තේ ඉඳලා තමයි මේක වෙන් කරලා තියෙන්නේ. එහෙම වෙන් කරලා ඒ ගත්ත ඩිජිට්ස් 4 වෙන වෙනම කැල්කියුලේට් කරලා අපි ලියාගත්තම අපිට එනවා හෙක්සාඩෙසිමල් නම්බර් එක. එතකොට මෙතන 1 2 4 8 විදියට එන නිසා 8යි 4යි 12යි 12යි 1යි 13. 13ට අදාළ ගිය තමයි D කියලා කියන්නේ. මෙතනින් 7ක් එනවා මෙතනින් බිඳුවයි එන්නේ. එහෙනම් මෙන්න මේ දීලා තියෙන ඔක්ටල් 175 අපි හෙක්සාඩෙසිමල් වලින් ලියුවම අපිට එනවා 7යි D කියලා. මේ විදියට තමයි හෙක්සාඩෙසිමල් කරන්නේ. එතකොට මෙහෙම ඔක්ටල් සහ හෙක්සාඩෙසිමල් අතර කන්වර්ෂන් එක අපි කරගන්න අනිවාර්යෙන් අපි ඒක මේ විදිහට බයිනරි කරගෙන ඉන්න ඕනේ. එතකොට මෙතන තියෙන්නේ බයිනරි එකක් ඔක්ටල් සහ හෙක්සාඩෙසිමල් කරන විදිය. එතකොට මෙතන දීලා තියෙන හෙක්සාඩෙසිමල් නම්බර් එකක් 1A කියලා. එතකොට මේක අපි බයිනරි වලින් ලියා ගන්නවා මේ විදිහට. A කියලා කියන්නේ 10යි. එතකොට 10 ලියන්නේ 1 2 4 8 8යි 2යි 10යි මේ ඩිජිට් 4. හරිද? එතකොට මේ ඩිජිට් 4 ගත්තාම මෙතනින් එන්නේ 1යි. ඒක තමයි මේ 1යි A කියලා තියෙන්නේ. මම මේ බයිනරි එක ගැන කතා කරන්නේ. මේ 1යි A කියන එක බයිනරි වෙන්නේ ඒ විදිහට. 1 ආව මෙතෙන්ට. ඊට පස්සේ මේක හෙක්සාඩෙසිමල් නම්බර් එකක් නිසා මෙන්න මේ A කියන එක 10 කියලා මේ විදිහට බයිනරි වලින් ලියාගත්තා. ඊට පස්සේ අපිට කන්වර්ට් කරන්න ඕනේ ඔක්ටල් වලට නිසා අපි මොකද කරන්නේ? මේක දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට ඩිජිට්ස් 3 වෙන් කරනවා. ඊට පස්සේ ඒ වගේ කැල්කියුලේෂන් එක මේ විදිහට ගන්නවා. මෙතනින් 2යි, මෙතනින් 3යි, මෙතනින් බිඳුවයි. එතකොට එක A කියන හෙක්සාඩෙසිමල් නම්බර් එකේ ඔක්ටල් නම්බර් එක එන්නේ 32යි කියලා මේ විදිහට. මේ වෙනකන් අපි කතා කරපු කන්වර්ෂන් වලින් ඕගොල්ලන්ට පුළුවන් මේක තේරුම් ගන්න, මේක කරන්න, මේක එච්චර ලොකු දෙයක් නෙමෙයි මේ කන්වර්ෂන් එක.